කොට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා නම් දාන්න මෙසේජ් එකක්. මම මේ කරගෙන යනවා. මම ඉස්සෙල්ලාම කරනවා මේ පොඩි කොටසක්. ඒකලා ආයෙත් මේ ඔයාලට දැන් අර පොඩ්ඩක් මම කරපුවා දැන් අපි ඒක කරේ පොඩ කාලයකට නැවතුවා නැත්තරම අර ජපුරේ කේස් ආවා. අනම්මනම් එහෙම කේස් ගොඩක් ආවා. ඊට පස්සේ ඩිග්‍රිය ටික දවසකට නවත්තලා තිබ්බා. එහෙම ප්‍රශ්න ගොඩක් ආවා. දැන් තව තෙල් ප්‍රශ්නිකුත් තියෙනවා අපිට වැඩක් නැහැ. අපි පටන් ගන්නවා මෙතන ඉඳන් මේ හැම බ්‍රහස්පතින්දාවකම හවස 7:30ට ක්ලාස් එක තියෙනවා. අනිවාර්යෙන්ම එන්න ඕනි. මේක මම ටංගාල වැඩේ ඉවර කරලා දානවා. ඒ කියන්නේ ඒකට ඔයාලා එක්සෑම් එකට පාඩම් ගන්න කල් තියෙනවානේ. හරි. මේ සබ්ජෙක්ට් මේක ඔක්කොම ගන්නලා පාස් පේපර්ස් ටිකත් කරලා මේ වැඩේ ඔක්කොම ගොඩ දාලා දෙනවා. හරි. චුටි පුතේ කැමරා ඔෆ් කරගන්න. අහනවා මේ එතකොට අපි අද පොඩි කොටසක් කරමු. මේ අනිවාර්යයෙන්ම ක්ලාස් එක දිගටම තියෙනවා. 7:00ට බ්‍රහස්පතින්දා. මම හිතන්නේ ඒ දවස් අවුලක් නැහැ කියලා. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අපිට රෙකෝඩින් එකක් දෙනවා ඉතින්. අවුලක් වෙන්නේ නැහැ එතකොට. හරි. මේ අපි යම් පාඩමට අද එතකොට මම කතා කරනවා අලුත් කොටසක්. හොඳට අහගන්නකො. අද මම කතා කරන අලුත් කොටසක්. හරි. ඒ වගේම ඔයාලා මම පරණ ටිකේ හරි. මම ඉතින් ගෲප් එකට දාන්න ඔක්කොම PDF ටික. මේ දැන් ක්ලාස් එකට ජොයින් වෙන්න වෙනවට නවත්තන්න. මේ පැය එකමාර හොඳට අහගෙන ඉන්න. ඔයාලට මේ අහන දේවල් වලිනුත් වැඩේ කොට දාගන්න පුළුවන්. හරි. එතකොට අද අපි කතා කරන්නේ අපි කොහොමත් පාඩම data visualization මම අද අලුත් කොටසක් කරනවා කීවා. ඒ වගේම අන්තිමට මම අර කරපු සෙට් එකේ පොඩි සමරියක් කරනවා. මොකද ඔයාලට ඒ සෙට් එක මතකයි කියලා හිතලා. හ්ම්. හරි. දත්ත දුෂ්කරණය data visualization සහ data management තමයි අපේ සම්පූර්ණ පාඩම. ඒතර අද අපි පොඩි කෑල්ලක් කතා කරනවා මෙන්න මේ chart junk ගැන. chart junk ගැන. හරි. ඔයාලට ලියන්න දේවල් නැහැ. ඔයාලා දින බලන් ඉන්න. මම කියනවා අහන් ඉන්න. මම ඕන වෙලාවක් ආවොත් මේ PDF ඔක්කොම දානවා. හරි. ලොකු වෙලාවක් ගන්න නැහැ. මේක මේ සිංහල සාහිත්‍ය ඉතිහාසය මානව විද්‍යාව ඒ වගේ අංජබකල් නෙවෙයි. මේක අපේ ජිට් එක. ඒතකොට ඔයාලට අහගෙන ඉඳලා PDF ටික පාඩම් කරලා වැඩේ කොට දාගන්න පුළුවන්. ලේසියෙන්ම. මේ data visualization කොහොමත් මෙන්න මේ දත්ත දුෂ්කරණයේදී අපිට වැදගත් කෑල්ලක් ඉටු කරලා දෙනවා කවුද? ප්‍රස්ථාර කියන එක නා. ඔව්. ප්‍රස්ථාර කියන එක නා මෙන්න මේකෙදි ගොඩක් වැදගත් කෑල්ලක් ඉටු කරලා දෙනවා. ඇත්තටම ප්‍රස්ථාරයක් කියලා කියන්නේ මොකද්ද? ප්‍රස්ථාරයක් අපි දන්නවා පොඩි කාලේ 8 වසරේ 9 වසරේ ඉඳන් අඳිනවා. ඒ ලෙවල් එකදී ඇන්දා ඕ ලෙවල් වලදීත් ඇන්දා. හරි. ප්‍රස්ථාරයක් කියලා කියන්නේ සංකීර්ණ දත්ත සමූහයක් වඩාත් පැහැදිලිව අවබෝධ කරගන්න පහසු වෙන ආකාරයට ප්‍රස්ථාරික මාධ්‍යයකින් රූපමය හරි ප්‍රස්ථාරික මාධ්‍යයකින් ඉදිරිපත් කිරීම. ඒ කීවේ මෙන්න තියෙනවා අපි ඉගෙන ගත්තා සෙකන්ඩ් එකේදී ඔයාලට මතකයි Excel ගැන. සෙකන්ඩ් එකේදී අපි ඉගෙන ගත්තා Excel ගැන සම්පූර්ණයෙන්ම. ඉතින් මෙන්න තියෙනවා මේක නිකන් මට දැන් ඔයා හිතන්න ඔයා මේ ඩිග්‍රී එක ඉවර කරලා පොඩි නෙමෙයි හරි ජොබ් එකකට යනවා. ඔයා යන්නේ හොඳ වැදගත් කම්පැනි එකේ ජොබ් එකකට. ඔයාලට දැන් ප්‍රසන්ටේෂන් එක මෙන්න මේ වගුව ප්‍රසන්ට් කරන්න ඕනේ. මේ වගුව ප්‍රසන්ට් කරන්න ඕනේ ඔයාට. ඔයා අතර මෙන්න මේ වගුව මෙහෙම ප්‍රසන්ට් කරනවට වඩා මේක වාගේ ඉස්සරහා ඉන්න. ඔයා ඉස්සරහා ඉන්න කට්ටියට පැහැදිලිව කියලා දෙන්න පුළුවන් තව විදිහක් තමයි අන්න අපි යොදා ගන්න ප්‍රස්තාරික ක්‍රමය. තේරුණේ නැහැ? මේක ඇත්තටම සංකීර්ණ දත්ත සමූහයක්නේ. හරි මීට වඩා සංකීර්ණ ඒවා තියෙනවා. හරි මේක නිකන් මම එක්සැම්පල් එකකට ගත්තේ. සංකීර්ණ දත්ත සමූහයක්. ආ ඉතින් මට මේක ප්‍රස්තාරයක් විදිහට අඳගත්තා නම් ඔව් ප්‍රස්තාරයක් විදිහට ගොඩ දාගත්තා නම් වැඩේ ලේසියෙන්ම කාට හරි පේන්න කාට හරි මේක දැකපු ගමන් අනේ දෙයියනේ මේකනේ වෙලා තියෙන්නේ කියලා තේරුම් ගන්න පුළුවන්.
අපිට එනම් මේක Excel එකේදී අපි ඉගෙන ගත්තා මේකට ප්‍රස්ථාරයක් අඳින්න ඔහොම ගිහිල්ලා. හරි මම මේක නිකන් කරලා පෙන්නන්නම්. මේ ප්‍රස්ථාරයක් අපි අඳින්න ඉගෙන ගත්තා. මෙතන තියෙනවා ඔයාලට කැමති ප්‍රස්ථාරයක්. හරි. අන්න අපිට chart design වලට ගිහිල්ලා හොඳ design එකකුත් දෙන්න පුළුවන්. මරු. දැන් කට්ටියට නේගන්නේ. මේ හරි. ඔයාගේ ඉස්සරහා ඉන්න. ඔයා දැන් ප්‍රසන්ට් කරන්න යනකොට මේක ප්‍රසන්ටේෂන් එකක් විදිහට ඉදිරිපත් කරන්න යනකොට data visualization කරන්න යනකොට මෙන්න මෙහෙම තිබුණු සංකීර්ණ දත්ත සමූහය චුටි පොතේ හොඳට අහගෙන ඉන්න සංකීර්ණ දත්ත සමූහය මෙන්න මේ විදිහට අපිට පෙන්වන්න පුළුවන්. සංකීර්ණ දත්ත සමූහය මෙන්න මේ රූපමය විදිහට ප්‍රස්ථාරික විදිහට පෙන්වන්න පුළුවන්. එතකොට අර දකින්න කෙනාට ඔව්නේ වැඩි වෙලානේ. මේක වැඩි වෙලානේ. ජූනි පළවෙනිදා වෙද්දි උඩට ගිහිල්ලානේ. විකින්ලානේ සීනි. හරි මොනවා හරි. විකින්ලානේ මුලදී අඩුයිනේ. එහෙම කියලා පොඩි දල හදාසක් ගන්න පුළුවන්. මේ පැත්තේ දින ටික තියෙනවා. මේ පැත්තේ කිලෝග්‍රෑම් හරි මොනවා හරි ඒ ටික තියෙනවා. හරි. එහෙනම් අපි මුලදීම ඉගෙන ගත්තේ ඔන්න ඔය සංකීර්ණ දත්ත සමූහයක් ප්‍රස්ථාරයක් කියලා කියන්නේ සංකීර්ණ දත්ත සමූහයක් වඩාත් පැහැදිලිව අවබෝධ කරගන්න පුළුවන් විදිහට ඉදිරිපත් කිරීමක්. හරි. ඔය දැන් ඒක තේරෙනවා. ඒකට මොකද්ද මේ chart junk එකක්? හරි. එහෙම ඉදිරිපත් කරවුවා ඒක හරි. ඉදිරිපත් කරපුවාම මෙන්න මේ ප්‍රස්ථාරයට අදාළ නැති ඒවට. ප්‍රස්ථාරයට අදාළ නැති. දැන් මේක නම් එහෙම එකක් හොයාගන්න නෑ. හරි. මම chart junk කියන තව යටටදී ගොඩක් හොඳට කරනවා. මේකෙදි chart junk එකක් හොයාගන්න නෑ. chart junk කියලා කියනවා මේ ප්‍රස්ථාරයට අදාළ නැති මොනවා හරි. ප්‍රස්ථාරයට අදාළ නැති මොනවා හරි එකට. ඒ කියන්නේ ඒක ප්‍රස්ථාරේ තිබිලා වැඩක් නෑ ඇත්තටම. ආ අන්න ඒකට අපි කියනවා chart junk එකක් කියලා. මරු. chart junk එකක් කියලා. හරි. අහන්නකෝ. chart එකක් මං කියලා දුන්නා. අපි යනවා හිමීට chart junk එකක් ගැන කතා කරන්න. chart junk එක මේක ඇත්තටම හොයාගත්තේ දත්ත දුෂ්කරණය පිළිබඳව මේ නම මතක තියාගන්න ඕන. එඩ්වඩ් ටර්ෆි. හරි. එඩ්වඩ් ටර්ෆි විසින් තමයි මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් දාන්න. හරි. එඩ්වඩ් ටර්ෆි විසින් තමයි මේක හොයාගත්තේ. එඩ්වඩ් ටර්ෆි විසින් තමයි මේක හොයාගත්තේ. එතකොට chart junk එකක් කියපුවාම ඒක ප්‍රස්තාවට අදාළ නැති එකක් හැම වෙලේම. ඒ කියන්නේ මම උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම මේ තියෙන මෙතන මේ වගේ එකක්. ඔයාලට වෙනදි මොකක් හරි මෙතන ප්‍රස්තාරයක් නිරූපණය කරන්න හදලා තියෙනවා. හැබැයි ප්‍රස්තාරට වඩා මේකේ chart junk එක වැඩි. ඒ කියන්නේ මේ අනවශ්‍ය රූප ඒවා වැඩි. පැහැදිලි? ඇති. මේ නෝට් එක හොඳටම ඇති. මේ වෙන නෝට් ඕනේ නැහැ. ඔයාලට මම PDF ටික දානවා පිළිවෙලට. පැහැදිලිද? මේ නෝට් එක හොඳටම ඇති. මේ නෝට් එක පාඩම් කරලා ඔයාලට මේ එක්සෑම් එකට නෙමෙයි data visualization කියන දින ඕන එක්සෑම් එකකට ලියන්නත් පුළුවන්. ඊපස්සේ මේකෙත් දැන් මෙයා මේ පෙන්නුම් කරන්න හදලා තියෙන එක මේකෙදිත් මේ chart junk එක. ඒ කියන්නේ මේ රූප කොළ දාලා අතන මෙතන highlight වෙන්න ඕනේ දේ මොකද්ද? මෙන්න මේ ප්‍රස්ථාරය කියන එක. හරි.
ප්‍රස්ථාරය කියන එක තමයි highlightම වෙන්න ඕනි එක. හැබැයි මෙයා මෙතන මේ රූපවල දාලා අනම්මනම් දාලා මෙහෙම ඒව කළා මේකේ chart junk එක වැඩි කරලා තියෙන්නේ. පැහැදිලි? හරි. අපි යමු ආයෙත් පාඩමට. එතකොට එඩ්වස් ටර්වි තමයි මේක ප්‍රස්ථාරයක කසල වගේ වල. හරි. ඒ කියන්නේ කුණු කෑ. ඒව නෙමෙයි. ප්‍රස්ථාරයකට වැඩක් නැති ඒවට අපි කියනවා chart junk එකක් කියලා. හරියට නිකන් මෙන්න මේ ප්‍රස්ථාරය ගත්තාම හරි. මේ ප්‍රස්ථාරය ඔක්කොම හරි. හැබැයි මේ කෙළවරේ මොකක් හරි ලොකු පින්තූරයක් හරි නැත්නම් මෙන්න මේ පැත්තකින් තව මොනවා හරි ප්‍රස්ථාරයට අදාළ නැති ප්‍රස්ථාරයට අදාළ නැති සම්පූර්ණ තියෙන රූපයකට හරි ඒ වගේ දෙයකට අපි කියනවා chart junk එකක් කියලා. chart junk සඳහා උදාහරණ chart junk එක කියන එක දැන් ඔයාලට තේරුණා මේකෙන් අපිට පොඩි ගානකුත් හදන්න තියෙනවා. chart junk එකක් කියලා කියන්නේ ප්‍රස්ථාරයේ තියෙන වැඩකට නැති දෙයක්. හරියට නිකන් මේ ප්‍රස්ථාරයක් තියෙනවා. ප්‍රස්ථාරයක් කොහොම තියෙනවා? අපිට මේක මේ තීරු ප්‍රස්ථාරයක් කියලා. මේ ඒ ප්‍රස්ථාරයේ මේ පැත්තකින් නැත්නම් මේ මහින්ද මහත්තයා ඉන්නවා නැත්නම් හරි රනිල් ඉන්නවා. ඒ වගේ ප්‍රස්ථාරයකට වැදගත් නොවන දෙයක්. ප්‍රස්ථාරයකට අදාළ නැති දෙයක් අපි කියනවා chart junk එකක් කියලා. හරි. chart junk එකට උදාහරණ විදිහට ගන්න පුළුවන්. සමහර ප්‍රස්ථාරවල අපිට හම්බ වෙනවා ත්‍රිමාණ අනවශ්‍ය ත්‍රිමාණ බලපෑම්. අනවශ්‍ය ත්‍රිමාණ 3D රූප. මේ ප්‍රස්ථාරෙම මේ ප්‍රස්ථාරෙම කොහේ හරි 3D ඔබ්ජෙක්ට් එකක් තිබ්බොත් එහෙම ඒක හොඳට මතක තියාගන්න. ඒක chart junk එකක්. chart junk එකක්. ඔය ලින්ක් එක දාලා තියෙන්නේ. හරි. ගැටලුවක් තියෙනවා නම් දාන්න මෙසේජ් එකක්. මේ වගේ 3D ඔබ්ජෙක්ට් එකක් මේකට දාලා තියෙනවා නම් ඒක මොකද්ද? chart junk එකක්. පැහැදිලි? chart junk එකක්. ඊළඟට අධික ලෙස අනවශ්‍ය වර්ණ භාවිතය. මේ මේවා MCQ වලට අහනවා. අධික ලෙස අනවශ්‍ය වර්ණ භාවිතය. මම ඔයාලට එක්සැම්පල් එකක් පෙන්නන්නම්. තිබුණ එකක්. මේ මගුල නෙවෙයි. මේක. මේ කවුරු හරි මේක මේ විදිහට ප්‍රසන්ට් කරනවා. ඔයා මොකේ හරි වැඩට ගිහිල්ලා වැඩ වගේ දාලා පෙන්නනවා. මේකේ පසුබිම මේක දැන් කවුරු හරි බලන ගෙට්ට. එකපාරට මේක දිහා බලපුවාම අප්පඩ සිරි. නිකල්ප වගේ විතරයිනේ පේන්නේ. ලස්සන කොළ පාට. මේ පාට අපි ගෙදරත් ගෑව නම් හොඳයි. ඒ මිනිස්සයා යන්නේ වෙන ලෝකෙක. මේ ප්‍රස්ථාරය ගැන 100ක් නෙමෙයි. ඊට අමතරව මෙන්න මේ බාර් වලට දාලා තියෙන පාට. ඒකත් නිකන් අර කොටියෙක්ගේ පාට වගේනේ. ඒකත් එහෙම සෙට් වෙන්නේ නැහැ. එතකොට ඒක අර ඇත්තටම ගොඩක් වෙලාවට පසුබිම තියන්න ඕන සුදු පාටින්. බෑග්ග්‍රවුන්ඩ් එක අනිවාර්යෙන්ම මේක නිකන් අර ඇස් කඩාගෙන යන ඔයාගේ ඇස් දෙකක් දැන් මේ වෙලාවේ යන නිකන් මේවා වෙලා ඇත්තේ. ඇස් දෙක කඩාගෙන යන ඒ වගේ කලර් එකක් නේ. ඒ වගේ පාටවල අපි යූස් කරන්නේ නැහැ. අනවශ්‍ය පාට, අනවශ්‍ය වර්ණ යූස් කරන්නේ නැහැ. ඊට අමතරව මේ ඔයාලට දැන් මේකේ නම්බර්ස් සේම් පේනවද? නැහැ. නම්බර්ස් පේන්නෙත් නැහැ. නම්බර්ස් ලොකු වෙන්න ඕනි. මේ බෑග්ග්‍රවුන්ඩ් එක ගොඩක් වෙලාවට වයිට් හරි නැත්නම් එහෙම පාටක් වෙන්න ඕනි. මේව නම් අනිවාර්යෙන්ම එක්ක හොඳ තද පාටක් තනි තද පාටක් වෙන්න ඕනි. තනි තද පාටක් වෙන්න ඕනි. පසුබිම් රූප සහ රටා. ඔයාලා මම පෙන්නුවා. පසුබිමේ සමහර මේ සමහර මේ වගේ ප්‍රස්ථාරවල පසුබිමේ ඉන්නවා මිනිස්සෙක් හරි වෙන කවුරු හරි. ඔය ගොඩක් වෙලාට අර වෙලඳ දැන්වීම් වල කරනවා.
අනවශ්‍ය රූප. දැන් මෙතන මේක අපි තියලා තියෙන්නේ මොකද්ද මේ වෘත්ත සටහනක් නේ. ඒකේ මේ පැත්තකින් මිනිස්සෙක් දාලා ඒක අනවශ්‍ය මේකක්. හරි. අනවශ්‍ය රූපයක් මේකත් අනවශ්‍ය රූපයක්. ඒක මෙතෙන්න ඕනේ නෑනේ. මගුලක් කරන්නද? ඒ වගේ තියෙන අනවශ්‍ය රූප මේක. අතන මේක මේ පෙන්눔 කරන්න හදන්නේ අර ළමයේගේ මේක. අතන මේක දිහා බලපුවාම අපිට නිකන් මොකද්ද මේකෙන් කියලා තියෙන්නේ කියලා අවබෝධ කරගන්න බෑ. අන්න ඒක එතකොට chart junk එකක්. හරි. මේ තව මේක. හරි. මේක දැන් මේක ප්‍රසන්ට් කරන්න ගියපුවාම හරි නිකන් ලස්සනයි තමයි. හරි. ලස්සනයි ඇස් රවට්ටනවා වගේ තමයි. හැබැයි අර නිකන් හොඳම අවුට්පුට් එක ගන්න අමාරුයි. ඇයි ඒ? නිකන් මට එක වෙලාවකට මේක බලපුවම විසිල් එකක් වගේ. හරි. මේක නිකන් අර අපේ හිත වෙන තැනකට යවනවා. පැහැදිලිද? තියෙන්නේ ප්‍රස්තාරයක් තමයි. හැබැයි අපේ හිත වෙන තැනකට යවනවා. මේක chart junk එකක්. ඔය විදිහට තියෙනවට අපි chart junk කියලා හඳුන්වන්න පුළුවන්. අනවශ්‍ය කොටු දැල්. දත්ත කියවීම පහසු කිරීම සඳහා ලා පැහැති කොටු දැල් භාවිතා කිරීම. අර මම පෙන්නුවේ ඔයාලට මේ කොළ පාටකේ තිබ්බ කොටු දැලක්. ඒක ඇත්තටම chart junk එකක්. අනවශ්‍ය අකුරු සහ ලේබල ප්‍රස්තාරයේ වටා අනවශ්‍ය විස්තර විශාල අකුරු ඒ වගේ දේවල් අපිට chart junk විදිහට ගන්න පුළුවන්. මේ අහන්න බලා ගන්න. ඔන්න මම ප්‍රස්තාරයක් ඇඳලා මේක තීරු ප්‍රස්තාරයක්. ප්‍රස්තාර ගැන අපි හොඳට කරලා තියෙන්නේ. ප්‍රස්තාර වර්ග 14ක් කතා කරා. ස්කැටර් ප්ලොට්, බබල් ප්ලොට්, අනම්මනම් ඔහොම කියලා. ඒවා හොඳට පුළුවන් වෙන්න ඕනි. හරි. දැන් මේක නිකම් ප්‍රස්තාරයක් විතරයි. තේරුණාද? මේ මේක නිකම්ම ප්‍රස්තාරයක් විතරයි. හරි. අපි නිකන් වටේ ප්‍රේම් එකක් අඳිමුකෝ. වටේ ප්‍රේම් එකක් ඇඳලා. හරි. වටේ ප්‍රේම් එකක් ඇඳලා. මේක අපි හිතමු මේ මාසේ මේ මාසේ බොර තෙල් වල පැමිණීම. හරි. මේ තියෙනවා දවස මේ පැත්තෙන් ඩේ එක මේ තියෙනවා ආපු බොර තෙල් ප්‍රමාණය. තෙල් ඇවිල්ලා නැහැ. යන්න යන්නම කෙල වේලා යන්නේ. හරි. තෙල් නැති වෙලා යන්නේ. මේ කවුරු හරි දාපු එකක්. මේ ඔන්න ප්‍රස්තාරය ඇඳලා. හරි. ප්‍රස්තාරය අවුලක් නැහැ. මෙන්න මේ කෙලවරේ ඔන්න අපි හිතමු මේ කෙලවරේ ඉන්නවා මහින්ද මහත්තයා. මහින්ද මහත්තයා අතවනාගෙන ඉන්නවා. හරි. ඒක මොකද්ද? මහින්ද මහත්තයා පියාඹනව නෙමෙයි. හරි. අතවනාගෙන ඉන්නවා. ඒක මොකද්ද? මේක මේ ප්‍රස්තාරයට අදාළද? නෑ. ආ අන්න එහෙනම් මේක මොකද්ද මම කියලා තුපාටින් දාන්න. මේ ප්‍රස්තාරයට මහින්ද මහත්තයා ආවේ කොහමද? ඌ අදාළ නෑනේ මේකට. ඒ කියන්නේ මේකෙන් මුගෙන් කිසිම දෙයක් වෙන්නෙත් නෑ. මේකට අදාළත් නෑ. මේකට කියපු තින්ත ප්‍රමාණයත් අපරාධේ. අපි ඔය තින්ත ගැන ගානක් හදනවා. තින්ත ප්‍රමාණයත් අපරාධේ. එහෙනම් මේක ඇත්තට මොකද්ද? chart junk එකක්. CJ එකක්. chart junk එකක්. හරි. අනිත් ටික මේ ප්‍රස්තාරය අවුලක් නැහැ. මේක දිශා දෙක නම් කරලා දිනවා. ඔන්න තීරු ප්‍රස්තාරයක් තියෙනවා. අනිත් ඒවා අවුලක් නැහැ. හරි. මේකේ තුන් දෙනෙක් ඉන්නවා. බලන්න. මේකේ තුන් දෙනෙක් ඉන්නවා. මොනවද තුන් දෙනා? ඉන්ක් වර්ග තුනක් ඉන්නවා. හරි. ඉන්ක් වර්ග තුනක් ඉන්නවා. අපි ඒවා ගැන කතා කරනවා. හ්ම්. හරි. මෙන්න මේ ප්‍රස්තාරය අඳින්න ගියපු. අහන්න ප්‍රස්තාරේ අඳින්න ගියපු. ප්‍රස්තාරයට අදාළ ඒවා. ඒ කියන්නේ මේ chart junk වලට අදාළව නෙමෙයි.
ප්‍රස්ථාරයේ වැදගත් දේවල් අපිට ඕනි දේවල් අඳින්න කියපු තින්ත ප්‍රමාණයට අපි කියනවා ඩේටා ඉන්ක් එක කියලා. මොකද්ද? ප්‍රස්ථාරයේ අඳින්න කියපු ඩේටා ප්‍රමාණයට. තුන්දෙනා ඉන්නේ. ප්‍රස්ථාරයේ අඳින්න කියපු ඩේටා ප්‍රමාණයට අපි කියනවා ඩේටා ඉන්ක් එක කියලා. ඩේටා ඉන්ක් එක ප්‍රස්ථාරයේ අඳින්න කියපු ඩේටා ප්‍රමාණය. හරි. අනිත් එකට ප්‍රස්ථාරයට වැඩක් නැති ඒවා අඳින්න කියපු ඒකට අපි කියනවා නන් ඩේටා ඉන්ක් එක කියලා. මේක ප්‍රස්ථාරයට අඳින්න කියපු ඉන්ක් එකට. ප්‍රස්ථාරයට වැඩක් නැති ඒවා. මේ මහින්ද මහත්තයාගේ පින්තූරය, තව අනුර කුමාරගේ ඒ වගේ පින්තූර අඳින්න කියපුවට අපි කියනවා නන් ඩේටා ඉන්ක් එක කියලා. නන් ඩේටා ඉන්ක් එක. ආ හරි. මේක ඩේටා ඉන්ක් එක. මේක නන් ඩේටා ඉන්ක් එක. මෙන්න මේ දෙන්නගේම එකතුවට ඩේටා ඉන්ක් එකයි නන් ඩේටා ඉන්ක් එකයි දෙන්නගේම එකතුවට අපි කියනවා ටෝටල් ඉන්ක් එක කියලා. හරි. මෙන්න මේ තුන් දෙනා හොඳට මතක තියෙන්න ඕනි. ප්‍රස්ථාරයක ප්‍රස්ථාරයක හැම වෙලේම තුන් දෙනෙක් ඉන්නවා. එක ඩේටා ඉන්ක් එක. ඒ කියන්නේ ප්‍රස්ථාරය අඳින්න කියපු ඩේටා ප්‍රමාණය. ප්‍රස්ථාරයයි එයාට අදාළය විතරයි. හරි. අනිත් එක්කනා නන් ඩේටා ඉන්ක් එක. ඒ කියන්නේ ප්‍රස්ථාරයට අදාළ නැති වැඩක්ම නැති ඒවා අඳින්න කියපු එක. ඒක නන් ඩේටා ඉන්ක් එක. ඒ දෙන්නගේම එකතුව ටෝටල් ලින්ක් එක වෙනවා. හ්ම්. ඒ දෙන්නගේම එකතුව ටෝටල් ලින්ක් එක වෙනවා. පොඩි කොල කෑල්ලක් වගේ ගන්න අපිට ගාණක් හදන්න තියෙනවා. කොලයක් හරි මොකක් හරියක් ගන්න. ඒකලා මෙන්න මේක අඳගන්න. ප්‍රස්ථාරය අඳලා මේක දාගන්න. මේක ඩේටා ඉන්ක් එක. ඒ කියන්නේ ප්‍රස්ථාරය අඳින්න කියපු එක. මේක නන් ඩේටා ඉන්ක් එක. ඇත්තට මෙතන කවුද ඉන්නේ කියලා අහනවා මන් දන්නේ නැහැ. මහින්ද මහත්තයාද රනිල් මහත්තයාද අනුර මහත්තයාද ඉන්නේ කියලා අහනවා. ඉන්නවා. කවුරුත් නැහැ. මේ කවුරු හරි chart junk එකක්. non data ink එකක්. ඒ ඔක්කොගේම එකතුවට අපි කියනවා total link එක කියලා. ඒ දෙන්නගේම එකතුවට. හරි. දෙන්නගේම එකතුවට අපි කියනවා total link එක කියලා. ඒ කියන්නේ මේ සම්පූර්ණ ප්‍රස්ථාරය අදින්න කියපු එක. මහින්ද මහත්තයා අනුර මහත්තයා නෙමෙයි. එනවා එක්සෑම් එක. අගෝස්තු එක්සෑම් එක තියෙනවා. අගෝස්තු තියේ දැන් ෆස්ට් ඉයර් කට්ටිය සම්පූර්ණයෙන්ම ඉවරයි. 9 ඉවරුණානේ. ඊපස්සේ සෙකන්ඩ් ඉයර් පටන් ගන්නවා. ඒක ඉවර වෙලා ඔයාලගේ පටන් ගන්නවා. ඒ වෙද්දි ඔක්කොම පාඩම් කරගෙන තියාගන්නවා. මේ පාර රිපීට් වුණොත් එහෙම ආයෙ ලබන අවුරුද්ද ලියනවා. එහෙම බෑ. ඇයි ඉතින් ඉවරයිනේ. මේ එහෙම බෑ මොනවත් කරන්න. මේ අවුරුද්දේ ලියන හැම එක්සෑම් එකක්ම පාස් වෙන්න ඕනේ. ඒක හින්දා හරියට වැටික් කරන්න. ටෝටල් ලින්ක් එක කියලා කියන්නේ මේ දෙන්නගේම එකතුවට. ඩේටා ඉන්ක් එකේයි නන් ඩේටා ඉන්ක් එකේ එකතුවට. හරින එක දාගත්තනේ. හරි. එන්නකො.
බලාගන්න ආයෙත් මම නම් කරනවා මේ ප්‍රස්ථාරය අඳින්න ගියපු ඉංක් ප්‍රමාණයට ප්‍රස්ථාරය හරි ප්‍රස්ථාරය කියලා කියන්නේ දැන් ප්‍රස්ථාරය කියපුවම මේ ස්තම්භ ටිකයි මේවත් අයිති හරි මේ පැත්තයි මේ පැත්තයි මේ සුගර් කියන එකයි ඒ ඔක්කොම අඳින්න ගියපු ඩේටා ප්‍රමාණයට මොකක්ද අපි කියන්නේ ඒ අඳින්න ගියපු ඔක්කොම ටිකට අපි මොකක්ද කියන්නේ ඩේටා ඉන්ක් එක මොකක්ද කියන්නේ ඩේටා ඉන්ක් එක මේ අමතක වෙන්න බෑ ඒකයි මම ආය ආය කියන්නේ ඔයාලා පාඩම් කරන්න ඕනෙත් නෑ මං කියලා කියලාම පුරුදු වෙනවා මේක ඩේටා ඉන්ක් එක ප්‍රස්ථාරය අඳින්න ගියපු ඔක්කොම ටිකට මේක මූ මූ මේකට අදාළද මේ යකා මොකටද මෙතන ඌ වැඩක් නෑනේ ඌ වෙන මොකද්ද නන් ඩේටා ඉන්ක් එක හරි අපි මෙයාට ඉස්සලා වෙන නමක් කියව මොකද්ද චාර්ට් ජංක් එක කියලා කීවා ඒ වගේම මෙයා අඳින්න යන ඉන්ක් ප්‍රමාණයට මෙයා අඳින්න යන තීන්ත ප්‍රමාණය එයාට අපි කියනවා නන් ඩේටා ඉන්ක් එක කියලා නන් ඩේටා ඉන්ක් එක ඒ දෙන්නගේම එකතුවට මොකද්ද අපි කියන්නේ ටෝටල් ලින්ක් එක. ඒ කියන්නේ මේ සම්පූර්ණ ප්‍රස්ථාරෙම මේ සම්පූර්ණ ඔක්කොම ටික අඳින්න කියප එකට අපි කියනවා ටෝටල් ලින්ක් එක කියලා. මාරු. හරි. මෙන්න බලා ගන්න. උදාහරණයක් තියෙනවා. සරල තීරු ප්‍රස්ථාරයක් සලකමු. සරල තීරු ප්‍රස්ථාරයක් අපි සලකනවා. එහි දත්ත නිරූපණය කරන තීරු සඳහා ඒ කියන්නේ data ink එක 1000යිලු. කියන්නේ නෙමෙයි ink එක පික්සල් වලින් අපි කියන්නේ 1000යිලු. භාවිතා කරන අතර අක්ෂ ලේබල් පසුබිමෙනි මේ දත්ත නොවන අංග non data ink එක සඳහා පික්සල් 500ක් යූස් කරනවලු. එහෙනම් මෙතන අපිට data ink එක ගන්න පුළුවන් 1000යි කියලා non data ink එක ගන්න පුළුවන් 500යි කියලා total link එක ගන්න පුළුවන් ඒ දෙන්නගේ එකතුව විදිහට 1000 ධන 500 1500යි. හරි total link එක හොයාගන්න පුළුවන්. මේ වගේ එකක් MCQ වලට අහන්න පුළුවන්. හරි අපි යන් දැන් බලන්න තව මේ එඩ්වර්ඩ් ටර්වි ඔතනින් නතර කරලා නැහැ. චාර්ට් ජංක් එක විතරක් හොයාගෙන මේ මිනිස්සයා වැඩේ අතහැරලා නැහැ. තව දේවල් හොයාගෙන තියෙනවා. අපි යන් බලන්න ඌ තව මොනවද හොයාගත්තේ කියලා. මෙතෙන්දී අපි තව වැදගත් දෙයක් කතා කරන එඩ්වර්ඩ් ටර්වි හඳුන්වලා දීලා තියෙනවා data ink ratio එකක් කියන එක. මොකද්ද? data ink ratio එකක්. ඒ කීවේ ප්‍රස්ථාරය දත්ත නිරූපණය කරන සඳහා භාවිතා කරන තීන්තයි මුළු තීන්තයි අතර අනුපාතයක්. අපිට ගන්න පුළුවන් data ink ratio එක විදිහට බලන්න data ink ratio එක සමාන වෙනවා data ink ratio එක සමාන වෙනවා කෝ සමාන ලකුණ මූ සමාන වෙනවා මේ අහන්න data ink එක බෙදනවා. ඒ කියන්නේ අර ප්‍රස්ථාරය අඳින්න ගියපු. හරි ප්‍රස්ථාරය අඳින්න ගියපු. ඒ කියන්නේ අනම්මනන් chart junk නෙමෙයි. ප්‍රස්ථාරේ ප්‍රස්ථාරය අඳින්න ගියපු data ink ප්‍රමාණය data ink එක බෙදන්නලු කාගෙන්ද? total link එකෙන්. අර රූපය ඇඳගත්ත කොලේ මෙන්න මේ සමීකරණෙත් ලියාගන්න. හරි. ඔය කොලේ තියාගන්නා. කොලේ කියන්නේ හොඳ එකක් ගන්න. total link එක. total link එකෙන්.
මේ කියන්නේ. මේක බෙදන්නලු ටෝටල් ලින්ක් එකෙන්. ඔයාලගේ පාස් පේපරෙත් අපි සාකච්ඡා කරනවා. ඒ ගැන තහ දිනවා. පාස් පේපරේ සාකච්ඡා කරනවා. ඩේටා ඉන්ක් රේෂියෝ එක හොයනවා එහෙනම් කොහොමද? ඩේටා ඉන්ක් එක බෙදනවා ටෝටල් ලින්ක් එකෙන්. මේක මතක තියෙන්න ඕනි වැදගත් සමීකරණයක්. ඩේටා ඉන්ක් රේෂියෝ එක සමානයි. ඩේටා ඉන්ක් රේෂියෝ එක සමානයි. ඩේටා ඉන්ක් එක බෙදනවා ටෝටල් ලින්ක් එකෙන්. ඩේටා ඉන්ක් එක. ඒ කියන්නේ ප්‍රස්ථාරය අඳින්න ගියපු තීන්ත ප්‍රමාණය බෙදනවා මුළු තීන්ත ප්‍රමාණයෙන්. ටෝටල් ලින්ක් එක හැම වෙලේම හොයන්නේ ටෝටල් ලින්ක් එක හැම වෙලේම හොයන්නේ කොහොමද? ඩේටා ඉන්ක් එක ධන නන් ඩේටා ඉන්ක් එකෙන්. හොඳට මතක තියාගන්න. අපි ගානක් හදමු. මෙන්න මේ ඩේටා ඉන්ක් රේෂියෝ එක ප්‍රසන්ටේජ් එකක් විදිහට තමයි අපි දක්වන්නේ. ඈ ඩේටා ඉන්ක් රේෂියෝ එක ප්‍රසන්ටේජ් එකක් විදිහට තමයි අපි දක්වන්නේ. ඒ කියන්නේ 100ට ගානක්. අතරම 100ට මේ වැඩි වෙන තරමට ඩේටා ඉන්ක් රේෂියෝ එක වැඩි වෙන තරමට ඒ ප්‍රස්ථාරය ගොඩක් හොඳ ප්‍රස්ථාරයක් වෙනවා. ඩේටා ඉන්ක් රේෂියෝ එක වැඩි වෙන තරමට ඒ ප්‍රස්ථාරය හොඳ ප්‍රස්ථාරයක් වෙනවා. ඩේටා විෂුවලයිසේෂන් වල වැදගත්ම පොයින්ට් එකක් මේක. ඩේටා ඉන්ක් රේෂියෝ එක කියන එක. ඒක අපි ඉදිරිපත් කරන හැම තැනකදීම වැදගත් වෙනවා. අපි දෙයක් ඉදිරිපත් කරද්දී ඩේටා ඉන්ක් රේෂියෝ එක. ඒ කියන්නේ කෙනෙක්ගේ අවධානය ගන්න දාපුවා, කෙනෙක්ව ප්‍රචාරණය කරන්න දාපුවා, ඒ වගේ දේවල් පුළුවන් තරම් අඩු කරලා දාන්න ඕනි. හරි. සූත්‍ර ලියා ගන්න. අපි යමු. අරගෙම තිබ්බ තව ගානක්. මේකෙම මේ ඔයාලා මේ ගාන ඔතන ලියාගත්තත් අවුලක් නැහැ. මේ ඔය කොලේම සරල තීර ප්‍රස්ථාරයක් සලකලා බලමු. එහි දත්ත නිරූපණය කරන තීරු සඳහා පික්සල් 1000ක් භාවිතා කරන අතර ඔතනම ගාන ලියා ගන්න. තීරු ප්‍රස්ථාරයක් සලකලා බලමු. එහි දත්ත නිරූපණය කරන තීරු සඳහා මේ ඩේටා ඉන්ක් එක කියලා හැමතැනම දෙනවා. හරි. ඒක දෙන්නේ නැතුව ඉන්නේ නැහැ. ඩේටා ඉන්ක් එක කියලා දෙනවා. අතන නන් ඩේටා ඉන්ක් එක කියලා ඒක වෙනම දෙනවා. ඔතනම ගාන ලියා ගන්න. පික්සල් 1000ක් භාවිතා කරන අතර පික්සල් 1000ක් භාවිතා කරන අතර අක්ෂර ලේබල් මාතෘකාව සහ පසුබිම් වැනි පසුබිම වැනි දත්ත නොවන අංක සඳහා
නන් ඩේටා ඉන්ක් එක සඳහා පික්සල් 1000ක් පික්සල් 500ක් භාවිතා වේ. පික්සල් 500ක් භාවිතා වේ. අපිට එතකොට හොයන්න තියෙනවා මේ ටෝටල් ලින්ක් එක. ටෝටල් ලින්ක් එක හොයන්න ඕන. මේ දෙක හොයන්න ටෝටල් ලින්ක් එකයි ඩේටා ඉන්ක් රේෂියෝ එකයි. ටෝටල් ලින්ක් එකයි ඩේටා ඉන්ක් රේෂියෝ එකයි හොයන්න. ටෝටල් ලින්ක් එකයි ඩේටා ඉන්ක් රේෂියෝ එකයි හොයන්න. ටෝටල් ලින්ක් එක නම් ටෝටල් ලින්ක් එක නම් අපි කලිනුත් හෙව්වා 18500 එකතු කරනවා ඩේටා ඉන්ක් එකට නන් ඩේටා ඉන්ක් එක එකතු කරනවා ඊට අමතරව මරු නදීෂා නානායක්කාර උත්තරේ දාලා තියෙනවා ඩේටා ඉන්ක් රේෂියෝ එක නම් ඩේටා ඉන්ක් රේෂියෝ එක නම් මොකද කරන්නේ ඩේටා ඉන්ක් එක බෙදනවා ඒ කියන්නේ 1000 බෙදනවා 500ෙන්ද ආච්චි කෙරෙද්ද ඩේටා ඉන්ක් එක බෙදනවා ටෝටල් ඩේටා ඉන්ක් එකෙන් ඒ කියන්නේ 1500ෙන් තමයි බෙදන්නේ හරි ඩේටා ඉන්ක් එක ඒ කියන්නේ මෙතන අපිට ගන්න පුළුවන් 1000 බෙදන්න ඕන කාගෙන්ද 1500ෙන් උත්තරේ ගන්න පුළුවන් අපිට 6යි දශම ගාණක් 66යි දශම ගාණක් 0.6යි නෑ ඒ 0.6යි හරි මේ ඒක කෙලවරේ පර්සන්ටේජ් දාන්නේ නැහැ පර්සන්ටේජ් දාන්නේ වැඩි කළා එතකොට 66ක් තමයි වෙන්නේ 0.6යි සීකේ ආයෙත් සුළු කරලා බලනවා හරිද කියලා මේ වෙන්න අපිට කැල්ල එක 1000 බෙදනවා 1500න් 0.66 ගාණක් එනවනේ අපිට මේක ගන්න පුළුවන් එතකොට මෙහෙම දාන්නේ 0.66නේ ඔව් ඒක හරි ඒක තියෙන දශම සංඛ්‍යාවක් තියෙන මේක අපිට පර්සන්ටේජ් එකක් විදිහට දාන්න පුළුවන් කොහමද 66.666 100ට කියලා මෙන්න හරි මාංශයක මෙහෙම දාන්න ඕනි හරි පර්සන්ටේජ් එකක් දාද්දි 100න් වැඩි කරලා තමයි දාන්නේ මේක 100න් වෙන එක ගැන බිංදු දෙකක් යනවා ඔයා දන්නවනේ ඒක වැරදි කට්ටිය හදාගන්න ඔතනම හදාගන්න ඔතන අපි තව ගාණක් හදමු මං කියන්නේ මේක මේ අර බෞද්ධ ශිෂ්ටාචාරය මනෝවිද්‍යාව එහෙම නෙමෙයි මේක ඔයාලා ක්ලාස් එකට එනවා ක්ලාස් එකේ වැඩ කරනවා ආයි PDF ටික බලපුවම සංගාල මතක් වෙනවා මේ ක්ලාස් එකේදීම වැඩ කළා මම මහ වෙලාව ක්ලාස් කරන්නෙත් නෑ ක්ලාස් එකේදීම ගේම ගහ ගන්න පුළුවන් හරි ඒක ඉතින් තරුවක් දාලා ලියා ගන්න හරි ඒ කියන්නේ පොඩි නෝට් එකකුත් දාගන්න ඇත්තටම මේ මේ මාගේ 0.67ක් වන අතර
අර එයා වටේලා අරන් ඒක. වටේනවා කියන එක දන්නවා. එයා වටේලා දශකයන් අරගෙන වන අතර එයින් පෙන්눔 කරන්නේ ප්‍රස්ථාරයේ මුළු දෘශ්‍ය වලින් 167ක්ම දත්ත නිරූපණය කරනවා. මේකේ 167ක්ම තියෙන දත්ත. ඒ කියන්නේ වැඩකට නැති ඒවා තව තියෙන්නේ. වැඩකට නැති ඒවා තව තියෙන්නේ 33ක් වගේ. ආ. යොදාගෙන නැති බවයි. මේ වගේ එකට ආසන්න වන තරමට ප්‍රස්ථාරයේ කාර්යක්ෂම වෙනවා. යටින් ලියන්න මෙහි 167ක්ම මෙහි 167ක්ම මෙහි 167ක්ම ඇත්තේ ප්‍රස්ථාරයට අදාළ දත්තයි. 10ක් එන්නේ නැහැ පුතේ කවදාවත්. නදීෂ 10ක් එන්නේ නැහැ කීයටවත්. මේ අනිවාර්යයෙන් උත්තරේ දශම ගාණක් තමයි එන්නේ. උත්තරේ ෂෝරින් ෂොට් දශම ගාණක් එන්නේ. එතකොට ඒක 100ෙන් ගුණ කරපුවාම ඔය 100 ගාණක් අනිවාර්යයෙන්ම මේක තියෙන බිඳුවත් 1යි අතර කියන්නේ. දශම ගාණ බිඳුවත් 1යි අතර තමයි එන්නේ. මොකද 100ට 100ක් වෙන්නේ නැහැ ඉතින්. චාර්ජ් ජංක් එකක් හරි තියෙනවනේ. තේරුණාද? තව ගාණක් හදමු. ලියන්න මම කියප එක මේ 167ක්ම ඇත්තේ මේ ප්‍රස්ථාරයේ මුළු දෘශ්‍ය වලින් 167ක්ම දත්ත නිරූපණය සඳහා යොදාගෙන ඇත. 167ක්ම දත්ත නිරූපණය කිරීම සඳහා යොදාගෙන ඇත. 167ක්ම දත්ත නිරූපණය සඳහා යොදාගෙන ඇත. හරි. දාන දෙවෙනි ගාන කියලා. හරියට හරි. හැම වෙලේම data එක total එකකට වඩා අඩුයි. සමාන වුණත් වෙනස් වෙන්නේ නැහැ. data ink එක හැම වෙලේම total link එකට වඩා අඩුයි. අපි හදමු. එන්නෝ මෙන්න මේ ප්‍රස්ථාරය. හරි. බලන්න. ඔතන යටින් දාන දෙවෙනි ගාන කියලා. ආ. මේක නිකන් මේක දිහා බලන් ඉන්නා වගේ රූපයක් තියෙනවා. හරි. යටින් දාන දෙවෙනි ගාන කියලා. හරියට හරි. සඳුනේ. දක්ෂිණ දාන්න මෙයාගේ මේ ප්‍රස්ථාරයේ හරි මන් දන්නේ මේකේ ගාන දීලා දිනවා ගාන දෙක කියලා මේකේ data ink එක data ink එක data ink එක 2000යි data ink එක 2000යි හරි non data ink එක ඔය chart junk මේ වගේ proof අනම්මනම් ඒවා මේ ප්‍රස්ථාරයේ non data ink එක හදන්න ඔක්කොලාම මේ අනම්මනම් කරගෙන ඉන්න හදන්නවා වැඩ කරනවා මේ සුට්ට වෙලාවේ non data ink එක හරි මෙයා මේ ප්‍රස්ථාරයේ non data ink එක 700යි
700යි. මේ ප්‍රස්ථාරයේ ඩේටා ඉන්ක් එක 2000යි. නන් ඩේටා ඉන්ක් එක 700යි. මට හොයලා දෙන්න. මට හොයලා දෙන්න. ටෝටල් ලින්ක් එකයි ඩේටා ඉන්ක් රේෂියෝ එකයි. මට හොයලා දෙන්න ටෝටල් ලින්ක් එකයි ඩේටා ඉන්ක් රේෂියෝ එකයි. please find ඩේටා ඉන්ක් රේෂියෝ එක ටෝටල් ලින්ක් එක මේ දෙන්න. ඩේටා ඉන්ක් එක 2000යි නන් ඩේටා ඉන්ක් එක 700යි. හැමෝම උත්තර දාන්න ඕනේ. මරු. කෞශල්‍ය කියන 74යි කියලා. හ්ම්. ප්‍රසාදි කියන 74යි කියලා. මාරු. අන්න සුපිරි උත්තර. සඳ මාලි. හරියට හරි. මෙහෙට නම් හයියෙන් වහිනවා. සද්ද මං හිතලා මගේ කියන එක හොඳට ඇහෙන්නේ නැති කියලා. හයියෙන්ම වහිනවා. හරියට හරි. සඳුමිනි. හරි. නිම්න. ඔව්. වැරදි. නදීස. හරි. කොල්ලෙක් නේ. හරි. සුපිරි. ආන්නෝ මහ ලොකු අමාරු දේවල් නෙමෙයි. දැන් ඔයාලට තේරෙනවා සීන් එක. ටෝටල් ලින්ක් එක නම් මේ දෙන්නගේ එකතුව. ඒ කියන්නේ ඩේටා ඉන්ක් එකේ නන් ඩේටා ඉන්ක් එකේ එකතුව. හරි. 2000යි උට එකතු කරනවා 700ක් සමානයි 2700යි. මෙතන ඩේටා ඉන්ක් රේෂියෝ එක. ඩේටා ඉන්ක් රේෂියෝ එක නම් ඩේටා ඉන්ක් එක. ඩේටා ඉන්ක් එක ඕව වර 2000. 2000 බෙදනවා 2700ෙන්. 2000 බෙදපුවාම මම ගන්නවා සෙල් එක. මල් 74.07යිනේ. උත්තරයක් කියනවා හරියට දශමයට තියන්න 74 දශම. ඒ කියන්නේ ඔයාලට බෙදෙනේවා හම්බ වෙන්නේ. මම මේ නිකන් හිතෙච්ච ගණනක් දුන්නේ. හරි. ඕ 0.74යිනේ. හරි. මේක අපිට ප්‍රසන්ටේජ් එකක් විදිහට දාන්න පුළුවන්. 74.07යි කියලා. වැරදි කට්ටිය හදාගන්න හරි කට්ටියම හොඳයි. මේ චාට් ජංක් පුළුවන්.
එතකොට අපිට කියන්න පුළුවන් මොකද්ද මේකෙන්? මේකේ මේ ප්‍රස්තාරේ. හරි? නැත්තම් මේ මොකේ හරි නෑ නෑ අඩේ බෙදෙන ගාණක් දෙන්නේ. සර් අපිට ඔය වගේ ගාණක් එක්සෑම් එකට ආවම කැල් දෙන්නේ නෑනේ. සෑහෙන වෙලාවක් යනවනේ බෙදන්න එතකොට. හා මේ බෙදෙන ගාණක් දෙන්නේ. ඔයාලගේ මේ පාස් පේපරේ print out අරන් තියාගන්න. පාස් පේපරේ print out අපි දාන්නම් group එකට. පාස් පේපරේ print out අරන් තියාගන්න. ඒක සම්පූර්ණයෙන්ම කතා කරනවා මුල ඉඳන්ම මේ තව උගන්නන්න සෙට් එකක් තියෙනවා. මේ ඒ සෙට් එක ඉවර කරලා. පැහැදිලිද? ඔව්. එතකොට මේ මේක අන්ස් එක. මේ පිළිපැත් මම group එකට දාලා දිනවා. ඒතර හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ අනුපාතය. මේ මං කියේ අර බෙදිලා යන අනුපාතය හැම වෙලේම තියෙන බිඳුවත් එකත් අතර අගයක් ගන්නවා. හරි. ප්‍රස්ථාරයේ වඩාත් කාර්යක්ෂම නම් බිඳුවත් එකත් අතර ඔව් ඔව් එහෙම ආගේ දශම ගානක් නෑ ආවේ. අපි ඒක වැඩි කරලානේ 100න් වැඩි කරලානේ දශම අර percentage එකක් ගත්තේ. අගයක් ගන්නවා. එකට ආසන්න අගයක් යන ප්‍රස්ථාරයේ වඩාත් කාර්යක්ෂමයි. ඒ කියන්නේ අර ගාන දැන් 0.99 ගානක් නැත්නම් 99ක් 85ක් ඒ වගේ එනවා නම් ප්‍රස්ථාරය ඇත්තම ගොඩක් හොඳයි. ඒ කියන්නේ ඒකේ අර වෙලන් දැන්වීම ප්‍රසාරණය කිරීම මිනිස්සුන්ගේ හිත ඇද ගැනීම ඒ අර ගොඩාක් අනවශ්‍ය තොරතුරු මේ මනුස්ස රූප ඒ ජරාවල් පසල නැහැ. චාට් ජංක් ප්‍රමාණය අඩුයි. හරි. ඒතකොට ඔයාලට තේරුණා මෙන්න මේ සම්බන්ධය වැදගත්. එක්සෑම් එකට අහනවා. අර ගාන හදපු කොලේම මාත් කියනවා බලන්න ප්‍රස්ථාරයක් තිබ්බා. අපි ප්‍රස්ථාර කියන එක ඉගෙන ගත්තා. මොකද්ද ප්‍රස්ථාරයක් කියලා කියන්නේ? සංකීර්ණ දේවල් පෙන්වන එකක් තමයි ප්‍රස්ථාරයක් කියලා කියන්නේ. හරි. එයාගේ නිර්වචනය උඩ තිබ්බා. සංකීර්ණ දෙයක් අපිට සරල විදිහට කෙනෙක්ට දෘශ්‍ය මේ data visualization කරන්න පුළුවන්. හරි. ඒ යටතේදී අපි කතා කරා අද මාතෘකාව වුණේ chart junk ගැන. chart junk එකක් කියන්නේ මෙන්න මේ ප්‍රස්ථාරයේ තියෙන කසල වැඩකට නැති ඒවා. ප්‍රයෝජනයක් ගන්න බැරි ඒවා. හරියට මේ පියාඹන කුරුල්ලෝ, ඉගිලන මේ මාළු ඒ වගේ ඒවා. හරි. වැඩකට නැති ඒවා. ඉතින් ඒවට අපි කියව මොකද්ද නමක් අලුත් නමක් අපි ඉගෙන ගත්තා. මේක හොයාගත්තේ කවුද? එඩ්වඩ් ටර්ෆි විසින්. ගොඩක් පර්යේෂණ කළා. එයා data visualization කරන expert කෙනෙක්. එයා මේකට නමක් දාලා තිබ්බ. එයා කියව මේකට chart junk එකක් කියලා. හ්ම්. එයා මොකද්ද මේකට කිව්වේ? chart junk එකක් කියලා. හරි. chart junk එක යටතේදී ඊට පස්සේ අපි ඉගෙන ගත්තා. ඔව්. chart junk එකක් නම් මේ මෙන්න මේ සම්බන්ධය මතක තියෙන්න ඕන. හරි. ප්‍රස්ථාරයක මට කියන්න chart junk ප්‍රමාණය වැඩි නම් ප්‍රස්ථාරයේ chart junk ප්‍රමාණය වැඩි නම් හරි අනවශ්‍ය දේවල්
මේක අනිවාර්යෙන් MCQ වලට අහනවා. හරි. ප්‍රස්ථාරයක chart ජංක ප්‍රමාණය වැඩි නම් ඒ ප්‍රස්ථාරය අපිට හොඳ ප්‍රස්ථාරයක්ද? කාර්යක්ෂම හොඳ තේරුම් ගන්න පුළුවන් පැහැදිලි ලස්සන හොඳ ප්‍රස්ථාරයක්ද? chart ජංක ප්‍රමාණය වැඩි නම් නෑ. chart ජංක ප්‍රමාණය වැඩි නම් ප්‍රස්ථාරයේ quality එක ප්‍රස්ථාරයේ ගුණාත්මක භාවය මොකද? ප්‍රස්ථාරයේ quality එක අඩුයි. chart ජංක් ප්‍රමාණය වැඩි නම් ප්‍රස්ථාරයේ quality එක අඩුයි. හරි. ඒ වගේම අපි ඉගෙන ගත්ත මොකද්ද? data ink ratio එක. data ink ratio එක. ඔයාලා මේ PDF එක අනිවාර්යෙන් print out ගන්න ඕන. මේක එනම මේක data ink ratio එක. data ink ratio එක. හරි. data ink ratio එක වැඩි නම් data ink ratio එක වැඩි. මං කියව අර 100ට ගාන 189යි. 199යි. චූටි කෑල්ලයි. පොඩි කෑල්ලක් තියෙන්නේ. ඒ වගේ data ink ratio එක වැඩි නම් chart එකේ quality එක මොකද? data ink ratio එක වැඩි නම් chart එකේ quality එක. chart එකේ quality එක data ink ratio එක වැඩි නම් chart එකේ quality එක වැඩි වෙනවා. chart එකේ quality එක වැඩි වෙනවා. හරි. ඒක මොකක්ද තියෙන්නේ? chart එකේ quality එක වැඩි වෙනවා. හරි. අර ගාන හදපු කොලේ මෙන්න මේකත් ලස්සනට ලියාගන්න. ඒකලා මේ PDF එක අරගෙන මේ PDF එක යටින් ඕක ලියවෙන්න ඕනි. මේ PDF එක print out අරගෙන මේක යටින් ඕක ලියවෙන්න ඕනි. අර ගාන හදපු කොලේ මේක ලියාගන්න. මේ PDF එක අරගෙන මේක ලියවෙන්න ඕනි. පැහැදිලි නේද? chart ජංක ප්‍රමාණය ජරාවල් සත්තු මහින්ද මහත්තයා රනිල් මහත්තයා කට්ටිය ඔක්කොම ඉන්නවා නම් chart එකේ quality එක අඩුයි. හරි. data ink ratio එක අපි අර හදපු ගාන data ink ratio එක ඇත්තටම මේකේ data කීයක් තියෙනවද? 89යි 180. ඒ ගාන වැඩි වෙන තරමට chart එකේ quality එක present කරන තරම මිනිස්සුන්ට තේරෙන තරම ඒක වැඩි වෙනවා. මරෝ. හරි. අද කරපු සෙට් එක තේරෙන්නේ නැති හොඳටම. පැහැදිලිද? මේක අනිවාර්යයෙන්ම එක්සෑම් එකට එන කොටසක්. මේ පේපර් එක print out අරගෙන තියාගන්න. අදට ක්ලාස් එක මෙතනින් නවත්තනවා. පැහැදිලිද? හැමදාම හවස 7:00ට ක්ලාස් එක තියෙනවා. හැමදාම නෙමෙයි. හැම බ්‍රහස්පතින්දාම හවස 7:00ට ක්ලාස් එක තියෙනවා. අනිවාර්යයෙන්ම join වෙන්න. දැන් දිගටම ක්ලාස් එක තියෙනවා. ආයෙ ප්‍රශ්න වෙන්නේ නැහැ. තෙල් ප්‍රශ්න රටේ ප්‍රශ්න අපිට වැඩක් නැහැ. බෝම්බ ගැහුවොත් ඇරෙන්න අනිත් හැම දවසකම ක්ලාස් එක තියෙනවා. හරි. මේ එක්සෑම් එක මේ වෙනකම් ක්ලාස් එක කොහොමත් යනවා. මේ මාස දෙක ඇතුළත ක්ලාස් එක කරලා සම්පූර්ණයෙන්ම පේපර් එක කතා කරලා ඉවර කරනවා. හරි. මොනවා හරි ගැටලුවක් තියෙනවා අපිට මෙසේජ් එකක් දාන්න. ප්‍රශ්න තියෙනවා නම් ගැටලු තියෙනවා නම් මේ දෙන සෙට් එක අරගන්න print out අරගෙන මේ මම දෙන වැඩ ටික කරාම හොඳටම ඇති. හරි. දැන් අපි අවුරුදු 3ක් මේ ආවනේ. ඊයව මේ ෆස්ට් එකත් අවුලක් වුණේ නැහැ. සෙකන්ඩ් එකත් අවුලක් වුණේ නැහැ. තර්ඩ් එකත් අවුලක් වෙන්නේ නැහැ. මේ එහෙනම් අද අපි ක්ලාස් එක නවත්තනවා. හැමෝටම ජය වෙන්න ඕනි කියලා ප්‍රාර්ථනා කරනවා. හරි මරු මේ වැට්ටි හොඳට කරගන්න එහෙනම්.
පරිස්සමින් ඉන්න. ජය වේවා.